අපි හැමෝම දැන් ෆෝන් එකෙන් වීඩියෝස් කරන්න පුරුදු වෙලා තියෙනවනේ. ඒත් අපි ඇවිදිනකොට මූව් වෙන ගමන් වීඩියෝස් කරනකොට වීඩියෝ එක ෂේක් වෙනවා. අන්තිමට අවුට්පුට් එකත් කිසිම ස්මූත් ගතියක්වත් නැති ලස්සනවත් නැති වීඩියෝ එකක් තමයි එන්නේ. ඉතින් ඔන්න ඔය කියන ප්‍රශ්නෙට හොඳම සහ සරලම විසඳුම තමයි මේ මගේ අතේ තියෙන්නේ. මේක තමයි DJI ලගේ Osmo Pocket 3 එක. අද අපි බලමු ඇයි මේක මෙච්චර විශේෂ වෙන්නේ කියලා. නමේ හැටියටම මේක පොකට් කැමරා එකක්. ඒ කියන්නේ අපිට කලිසම් සාක්කුවේ වුණත් හරිම පහසුවෙන් දාගෙන යන්න පුළුවන්. ඇත්තටම මේකේ බරක් ඇත්තෙම නෑ. ඒ වගේම මේක යූස් කරන්නත් හරිම ලේසි. මෙන්න මේ ස්ක්‍රීන් එක මෙහෙම ඇඟිල්ලෙන් ෆ්ලිප් කරපු ගමන් කැමරා එක ඔන් වෙනවා. මේකේ තියෙන වටිනම දේ තමයි මේකෙන් ගන්න වීඩියෝ හරිම ස්මූත්. ඒ කියන්නේ අපි කොච්චර දිව්වත්, පැන්නත්, වාහනයක යන ගමන් වීඩියෝ කළත් ෆෝන් එකේ වගේ වීඩියෝ එක ගැස්සෙන්නේ නෑ. හරියට ෆිල්ම් එකක වගේ හරිම ලස්සනට වීඩියෝ එක රෙකෝඩ් වෙනවා. ඒකට හේතුව තමයි මේ කැමරාවේ උඩ තියෙන ගිම්බල් එක. මේක පොඩි වුණාට මේකේ ක්වොලිටි එක නම් ගොඩක් ඉහළයි. දවල්ට විතරක් නෙමෙයි, රෑට ලයිට් අඩු තැන්වල වුණත් බොහොම පැහැදිලි වීඩියෝස් මේකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකට හොඳ ලෝ ලයිට් පර්ෆෝමන්ස් එකකුත් තියෙනවා. තව දෙයක් තමයි මෙයාව එක තැනක හෝල්ඩ් කරලා අපි කොයි පැත්තට මූව් වුණත් මෙයා අපිව හරි ලස්සනට ට්‍රැක් කරගන්නවා. ඉතින් දැන් පොකට් 3 එකත් එක්ක ඔයාට තනියම වීඩියෝග්‍රැෆි වුණත් බය නැතුව කරන්න පුළුවන්. ෆෝන් එකේ වගේ මේ පොකට් 3 එකේ බැටරි ලෝ වෙලා ඩෙත් වෙයි කියලා බය වෙන්න දෙයක්වත් නෑ. සාක්කුවේ දාගෙන ගියා, ඕන වෙලාවට ගත්තා, ලස්සනට වීඩියෝ එක කළා. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මේ DJI Osmo Pocket 3 කැමරාව විශ්වාසවන්තව කොහෙන්ද ගන්නෙ කියලා. ලංකාවේ කැමරා ගන්න තියෙන හොඳම සහ විශ්වාසවන්තම තැන තමයි නුගේගොඩ තියෙන ඩිමාල්ස් කැමරා ස්ටෝර් එක. එහෙනම් Osmo Pocket 3 එක ගැන වැඩි විස්තර දැනගන්න ඩිමාල්ස් කැමරා අපේ වෙබ් අඩවියට පිවිසෙන්න වගේම තිරේ දිස්වන ෆෝන් නම්බර්ස් වලට කෝල් එකක් දීලා අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් අරගෙන අපි ලබන සතියෙත් එනවා. සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න.